හායි කොහොමද? මතකද මාව? විස්මය යාත්‍රාව YouTube channel එකත් එක්ක ඔයා දිගටම එකතු වෙලා ඉන්න කෙනෙක් නම් අලුත් වෙන තාක්ෂණයත් එක්ක අලුත් අලුත් නිර්මාණ මේ ලෝකෙට බිහි වෙන ඒවා ඇති තරම් මම ඔයාලට පෙන්නලා ඇති. අන්න ඒ වගේම සෞඛ්‍ය ක්ෂේත්‍රය වෙනුවෙන් නිර්මාණය වෙච්ච තවත් සුපිරි නිර්මාණයක් තමයි මෙන්න මේ දැන් ඔයා දකින්නේ. රෝගියෙක් තමන් ඉන්න ඇඳේ ඉඳලා තවත් ඇඳකට පහසුවෙන් මාරු කරන්න පුළුවන් විදිහට හදලා තියෙන මෙන්න මේ නිර්මාණය කොහොමද බලන්නකෝ. තමන් කරන රැකියාව කොයිතරම් ආසාවෙන් කරනවද කියලා තීරණය වෙන්නේ තමන්ට ඒ රැකියාවට තියෙන උනන්දුව මත. මෙන්න බලන්නකෝ මෙයා තමන්ගේ රැකියාව කොයිතරම් නම් උනන්දුවෙන් කරනවද කියලා. මීට කලින් දැකලා තියෙනවද මේ වගේ වැල් පාලමක්? එහෙනම් ඉතින් මේ වැල් පාලමෙන් එතර වෙලාම අපි අදට මේ වීඩියෝ එක අවසන් කරමු. ගිහින් එන්නම් පරිස්සමෙන් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.